पटांगन मैंने आराम तो करने नहीं थे पटांगम स्वामी गांस अद दिन एट पासवन दिने यदिरती नापे के भावना बैठ सटाहन नमकी अन्न अवसराय तपो अने रत्न स्वामी महंस ඔබ වහන්සේගේ තෙපා වැඳ නමස්කාර කළ මම ඉල්ලනවා අද දින තියෙන භාවනා වැඩසටහන පවත්වන ලෙස සාදු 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 කරුණාවන්ත ගුණබර සත්පුරුෂ පින්වත්නි මේ හිමිදිරි අනුමෝදේදී උතුම් වූ තිසරණ සහිත පංචශීල සම්පත්තිය පිහිටන්නට කවුරු සාදු නාදයක් පවත්වා නමස්කාරය කියන්න සාදු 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 නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි තතියම්පි සංඝං සරණං ගච්ඡාමි තිසරණ ගමනං සම්පුන්නං ආම බන්තේ පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමීසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමීසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමීරය මච්චපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමීරය මච්චපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි මිතිසරණ සහිත වූ මිතිසරණ සහිත වූ පංචශීලය පංචශීලය මාර්ගඵල මාර්ගඵල නිවන් අවබෝධ වීම පිණිසම නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා හේතු වේවා තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදේන සම්පාදේත ආම බන්තේ සාතු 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 කවුනා බන්තේ ගුණබර සත්පුරුෂ පින්වත්නි
පූර්ව කෘත්‍යයන් සම්පූර්ණ කරගන්නට කවුරුත් අප සමගම එකට ගාථා කියමු. සාදු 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 නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු අරහතු සම්මා සම්බුද්දස්සේ ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධු විඤ්ඤා චරණ සම්පන්නෝ සුගතු ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරති සත්තාදීව මනුසානං බුද්ධු භගවාති බුද්ධං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි සක්කාතු භගවතා ධම්මු සම්පිටිකු අකාලිකු මේහි පස්සිකු ඕපනයිකු පච්චත්තං විදිතබ්බු විඤ්ඤෝ හීති ධම්මං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි සුපටිපන්නු භගවතු සාවක සංඝු උජුපටිපන්නු භගවතු සාවක සංඝු ඥායපටිපන්නු භගවතු සාවක සංඝු සාමීචිපටිපන්නෝ භගවතු සාවක සංඝු යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුද්ගලා ඒස භගවතු සාවක සංඝු ආහුනියෝ පාහුනියෝ දක්ඛිනියෝ අංජලි කරණියෝ අනුත්තරං පුඤ්ඤක්කෙත්තං දුක්ඛසාති සංඝං ජීවිතං යාව නිබ්බානං සරණං ගච්ඡාමි වන්දාමි චේතියං සබ්බං සබ්බතානි සුපතිත්තිතං සාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා යස් මුදේ නිසින් ලෝවේ සබ්බානි විජයන්නකා පතු සබ්බඤ්ඤුතං සත්තා වන්දිතං බෝධිපාදපං ඉමේ ඒතේ මහා බෝධි ලෝකනාතේන පූජිතා අහං පිතේ නමස්සමි බෝධි රාජා නමස්තුතේ පඨමං බෝධි පල්ලංකං ဒුතියං ච අනිප්පසං තතියං චංක මනං සෙට්ඨං චතුත්ථං රතනාගරං පංචමං අචපාලං ච මුචලින්දේන චට්ඨමං සත්තමං රාජායතනං වන්දිතං පුනිසේවිතං මහියංගනං නාගදීපං කල්යානං පදලාංචනං දිවාගුහං දීගවාපි චේතියංච මුතියංගනං තිස්ස මහාවිහාරං බෝධින් මරිච වට්ටියං සුන්න මාලී මහාචේතියන් තුපාරාම පයාගේ දේතවනන් සීල චීතියන් තතාකාචරගාමක ඒතේ සූලසටානී අහං වන්දාමි සබ්දදා
Sadhu, sadhu, sadhu. Adivase tuno bante sabban saddaye pujitam anukampam upadaye patiganhatu muttama sadhu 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 kayena vacha cittena pamadina maya katam Acyam kamami bante bhuripanya tathagata kayena vacha cittena pamadina maya katam Acyam kamami dhamma sandittika akalika kayena vacha cittena pamadina maya katam Acyam kamami sangha supatipanna anuttara sadhu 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 idam me ñātīnaṃ hotu sukhitā hontu ñātayo idam me ñātīnaṃ hotu sukhitā hontu ñātayo Idan mi nyati nang hutu sukita huntu nyatayu. Akasatta ce bhummatta divanaga mahiddhika punyantang anumoditva chirantrakkantu sasanam. Akasatta ce bhummatta divanaga mahiddhika punyantang anumoditva chirantrakkantu desanam akasatta ce bhummatta divanaga mahiddhika punyantang anumoditva chirantrakkantu tvam sada Idam mi punya kammang asavakkaya vahan hutu sabba dukkha pamunchami Kaunavante gunabere satpurusa pinguvatni devataradhanavan karamu Samanta chakravalisu atra gacchantu devata saddhammam muni rajasse sunantu sagmokkhadam dhamma savana kalu ayam badanta dhamma savana kalu ayam badanta Ta dhamma savane kalu ayam badanta namo tassa bhagavato arahato samma sambuddhassa namo tassa bhagavato arahato Sama sambuddhassa namo tassa bhagavato arahato sama sambuddhassa bhavana katitu arambha karami kama karava ganima karamu Atite sasari patam mi mohote dakumba lutura butura chanan pahan silate pase budu piyanan pahan silate Navalokottara sisat dharmayata
ආරි මහා සංඝරත්නයේත ආචාරි උපාධ්‍යායන් වහන්සේලාට මාගේ සිතින් මාගේ කයින් මාගේ වචනයින් යම් වරදක් සිදු වී ඇත්නම් ඒ සියලු වරදට මට කමාව ලැබේවා දෙවනුවද මට කමාව ලැබේවා තෙවනුවද මට කමාව ලැබේවා සාදු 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 මාගේ ජීවිතය බුද්ධ රත්නයේත පූජා කරමි පූජා වේවා මාගේ ජීවිතය ධර්ම රත්නයේත පූජා කරමි පූජා වේවා මාගේ ජීවිතය සංඝ රත්නයේත පූජා කරමි පූජා වේවා මම රකින පිරිසිදු සීලය මුල මැද අග ඉතා පිරිසිදු නොකැඩෙන නොකැඩුණු නොබිදුණු පිරිසිදු සීලයකි මාගේ ජීවිතය පිරිසිදු සිල්වත් ජීවිතයකි පූර්ව කෘත්‍යාංගවලට ඇතුළත් සතර ආරසක භාවනා ආනාපාන සති වැනි බොහෝ දුර ගමනක් යා යුතු භාවනාවලට මූලිකව චිත්ත සංතතිය හරි ගස්සලා දෙන භාවනා කෙලෙසුන්ගෙන් හිත මුදවලා ඔබගේ සිත කුසලයට බර කරලා ප්‍රධාන ආනාපාන සති භාවනාවලින් බොහෝ ඉදිරියට යන්නට චිත්ත සංතතියේ කෙලෙසුන් දුර්වල කරමින් කුසල් බලවත් කරන දින භාවනා අද සුළු මොහොතක් මාන අනුස්මෘතිය වඩලා ආනාපානසති භාවනා කියමු වෙනවා. වම්මතුකින් දකුණුවත් තබාගෙන කොන්දකින් කරගෙන මරණය නිදි කරන්න. ජීවිතය අනියතයි මරණය නියතයි ජීවිතය අනියතයි මරණය නියතයි අහු
ජීවිතයේ අනියතයි මරණය නියතයි අහු ඉපදුණු මම කුමන වූ වයසක කුමන වූ හිතුවකින් කුමන වූ තැනකදී කුමන වූ ආකාරයට මරණයට පත්වන්නේ ඉපදුනේ මට නොමේරී සිටිය නොහැකිය අහු මරණය අහු මරණය අහු මරණය නිහඬව සුළු වේලාවක් භාවනා කරන්න. සාදු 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 සත්පුරුෂ පින්වතුනි දැන් ඔය තු ආනාපාන සති භාවනාවට බැස ගන්න කොන්ද කෙලින් කරක වම් අතු දින් දකුණු අත තබාගත් ඔය පින්වතුන් ඇහෙන් කනෙන් නාසයෙන් දිවෙන් ශරීරයෙන් සිතින් වෙන කිසිදු ආකාරයක කිසිම අරමුණක් නොගෙන නාසයේ අගසිත පිහිටුවාගෙන ආස්වාස පස්වාසයටම හිත යොමු කරමින් බැස ගනිමින් බොහෝ වේලාවක් ගන්න පිට කරන දිග හුස්මක් කෙටි වේලාවක් ගන්න පිට කරන කෙටි හුස්මක් දැනගන්නේ පුරුදු පුහුණු කරමින් ඔබේ හිත ඇහෙන් කනෙන් නාසයෙන් දිවෙන් ශරීරයෙන් වෙනත් අරමුණු නොගන්නා හුස්ම අරමුණත් එක්කම තත්පර 10ක් තත්පර 30ක් තත්පර 50ක් විනාඩියක් විනාඩි දෙක තුනක් 10ක් 15ක් එකම අරමුණ ඔස්සේ ආස්වාස ප්‍රස්වාසී ඔස්සේම හිත පිහිටුවාගෙන කුසලයේ බලවත් ඒකාගතාවී කියන සමාධිය ඇති කරගෙන ඒ එකඟ වූ හිත තව තවත් දියුණු වෙන්න සලස්වමින් ඒ ආස්වාස ප්‍රස්වාස දිග කෙටි හුස්මේම මුලැමැදාග හොඳට දැනගනිමින් නාසයේ අගදිම එය හොඳට දැනගනිමින් පුරුදු පුහුණු වෙමින් කටයුතු කරන්න ඔය පින්වතුනට ටිකෙන් ටික ටිකෙන් ටික අඳුරු වලාවක් ටිකෙන් ටික ටිකෙන් ටික අව පැහැයක නම් බොහෝම පැහැපත් මට්ටමල චිත්ත සංතතිය සැකසෙන බව නීවරණ ධර්ම යටපත් වෙමින් තියෙන නිසා උද්ඝාන මිති 15 වන ආකාරය ඔබට දැනේ. අදි සීල අදි චිත්ත අදි ප්‍රඥා ඒ සඳහා උපකාර වෙයි. ප්‍රතිභාග නිමිති 15 වන බව තැනි නීවරණය හොඳටම යටපත් වෙලා උපචාර සමාධියට ඔබ පත්වුණු බව තැනි
උපචාර සමාධියෙන් පස්සේ ධානවලට යොමු වන විදිය ඔය ඇත්තන්ට අපි ඉදිරියේදී කියලා දෙනවා. ධ්‍යාන ලබා හෝ ධ්‍යාන නොලබා මේ ආස්වාස ප්‍රස්වාසයේ එක ඇතිවුණු රූප හෝ නාම ධර්මවල හැබෑව අවබෝධ කරගෙන විදර්ශනාවට නන්වා තිලකුණු දකිමින් ප්‍රඥාව දියුණු කරගෙන පටිච්ච සමුප්පාද ධර්මාදී අවබෝධ කරගන්න ආකාරයේ මේ මනුස්ස ජීවිතයේම උත්තම රහතන් වහන්සේ නමක් රහතේනි වහන්සේ නමක් වන ආකාරයේ ඒ උතුම් ප්‍රතිඵල ලබන්නට කමටහන් ලැබෙනවා ඉදිරියේදී. දැන් පින්වතුන් ආනාපාන සති භාවනාව වඩන්න. මෙතෙන් පටන් භාවනාව අවසන් වෙනකම් හිත වෙන කිසිම අරමුණක යන්න ඉඩ දෙන්නම එපා. ඔය පින්වතුන් ආස්වාස ප්‍රස්වාසය තුලම කටයුතු කරන්න. දැන් කවුරුත් ආනාපාන සති භාවනාවට බැස ගන්න භාවනාවට.
Sadu, sadu, sadu. Saat nadir potong. Sadu, sadu, sadu. Kalau guna pada saat terus sepring word ni, anak bahasa di bawah nabi, pihak pihak ber saat di matela, mulu bawah na kali ma, bina kisi maramunak ilmu tiba, pihak pihak tu nte Udgani miti pratibhagani miti upadava ganna puluvan taramatama e nivana dharma hondatama yatapat karala vitakka vichara pīti sukhi ekagatavaya hondatama balavat karaganna puluvan mattamatama oba waha waha divi wenna me pimbara vassana samaye dhyana upadava gannata wagima obata vidasana wada magapala labannata puluwankama labeevi. Dari Adistan ini katil itu keragannya, muhtakat pramada ini, ipa marana ya, nupama apa apilnya gitu, feminine apa auru siya kita adu kalah ya, tuh. Oleh pingwatun kalah apati awan netu, mi pingber manusia jiwiti di ma, ari uttam ek ari uttam avya, sohan sakdagami anagami arhatiyene. සතර මඟ සතර ඵලයන්ට පත් වූ පුණ්‍යවන්ත උත්තමී උත්තමාවියක් වෙන්නට මේ සංසාර දුකින් අත මිදෙන්නට කලනුවාම ඉක්මනටම කෙලෙසුන් නැසා සසර දුකින් අත මිදෙන්නට දැඩි අදිස්ථානය යුක්තව උතුම් භාවනා කටයුතු කරන්න මොනවා හෝ දෙයක් ඔබට කමටහන් සුද්ධ කරගන්න තියෙනවා නම් අවස්ථාව තියෙනවා අහන්න පුළුවනි. අපි වානේ මෙතනින් අපි අවස්ථාව ලබා දෙමුද? Eh, my Swami Hansa. Orang mungkin ikut pertanyaan tiennawa nanggahannya. Idriya itu geriannya getlu tiennya tua arganian misalnya tama apa mek apa nasut dengar. Apa serai Swami Hansa? Apa serai Swami Hansa? Obingwanth Mahatmini ahan. Swamin Vansa, aswasa praswasa karanakota mula tik danimak athi wenawa, aga danimak danenawa sudu washeen, namuth medak mata danenne naha Swamin Vansa, mage bhavanave waradakda naththam mata pahada denna karunakara Swamin Vansa. Obingwanth Mahatmini bhavanave piyawara wala athara mulinma jika husma hondata dana purudu unahama keti husmat hondata danagena purudu unahama bohu velawak ganna jika husmat keti velawak ganna keti husmat purudu kunu unata passe eken saktimat unahama yana thunweni piyawara tamai husme mule medaka danaganna eka husme mule medaka danaganna ekeedi meda danen naththam ඒක කාලේ යනකොට දැනේවි හොඳට වැටහෙවි මොකද අර දිග හුස්ම කෙටි හුස්ම හොඳට පුරුදු පුහුණු කරගන්න එහෙම පුරුදු පුහුණු වුණාට පස්සේ චිත්සිත තුල අරමුණට හිත නන්වන විතක්ක ਵਿਚාරේ ඒ පීති සුඛ වගේම ඒකාගතාවේ බලවත් වෙනවා එතකොට අර හුස්ම ගන්නා වගේම ඒ හුස්ම අවසන් වෙනකන් ඒ අතරින්මද කාලයේදී නා උඩු තුලේ හෝ නාසයේ අගේ හෝ දැනිමින් ඒක වැඩිමින් යන ආකාරය තමන්ට දැනෙන තරමටම හිතේ ඒකාගතාවයේ තියෙන්න ඕන. ඒකංකම බලවත් වෙදි සමාධිය බලවත් වෙදි තමයි හුස්මේ මුලේ මැදාග හොඳ දැනගන්න පුළුවන් වෙන්නේ. ඒ මැද අවස්ථාව ඇතුල් වීගෙන යනකොට පිට වීගෙන එනකොට ඔය ඇත්තන්ට ඒ නාසයේ අග හෝ උඩු තුලේ හෝ හොඳට වැටෙන්න ඕන දැනෙන්න ඕන ඇතුලෙන් පිටට වෙනකොට ඒ කියන්නේ ශරීරයේ ගත හුස්ම පිට කරනකොට උණුසුමත් එක්ක වගේ තියෙන්නේ ශරීරයට ඇතුල් කරගatti බොහෝ වේලාවට සීතල ස්වභාවයකුත් තියෙනවා ඒක හොඳට බැසගෙන පුදුතු පුහුණු කරගත්තාම ඔය ගැටලුව විසඳේවි. Oh, mungkin sama. Mungkin pasnya aku ngerti ya, nama.
මට ස්වාමීන් වහන්සේගේ නම්බරයක ගන්න පුළුවන්ද කියලා අපි ගොවන මැදිනේ මගේ අංකේ දාලා තියෙනවා. ඔව් අහන්න ප්‍රශ්නේ. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්ස. මම දැන් ආනාපාන සති භාවනාව අවුරුද්දක් විතර තිස්සේ ගොඩාක් හැම දවසකම වගේ පැයක් වගේ වඩනවා. ඒ වුණත් මට තේරෙනවා ස්වාමීන් වහන්සේ තාම මම එක තැන කියලා. ඒ කියන්නේ තාම මට හුස්ම ගන්න අතරේ අර හිතේ එහාට මෙහාට යන එක තාම තියෙනවා. කොච්චර කළත් මට ඒකත් එක්ක හරි පසුබෑමක් කලකිරීමකුත් තියෙනවා. ඇයි මෙච්චර කරලා ඉස්සරහට යන්නේ නැත්තේ කියලා මට අවසර ස්වාමීන් වහන්සේ මට උපදේශයක් දෙන්න පුළුවන් දේ ගැන. ඔහු පින්වන්ත මහත්මියනි අපරාදේ මොකද අවුරුද්දක් වගේ කාලයක් පැයක් වගේ අරගෙන භාවනා කරද එකම තැන කියලා කියන්නේ ඒක නොවිය යුත්තක්. මෙහෙම කරන්න ආනාපාන සති භාවනාව කියන්නේ අද වඩල ලබන දිනුවට වඩා හෙට තව ඉදිරියට යන භාවනා ක්‍රමයක්. හෙටට වඩා අනිද්ද ඉදිරියට යන භාවනා ක්‍රමයක්. හැම මොහොතකම දියුණු වෙවි ඉස්සරහට එන තියෙන භාවනා ක්‍රමයක්. මෙතනදී පින්වන්ත මහත්මියනි හරියට කටයුත්ත කරන්න හිතේ විසිරෙන ගතියක් තියෙනවා නම් ඒක නතර කරගන්න ඕන. ඒක නතර කරගන්න උපකාර වෙන්නේ අපිට සතර ආරස්සක භාවනා. අර අපි ගිහි ජීවිතයේ කටයුතුත් එක්ක ඔය ඇත්තන් ගිහි ජීවිතයේ කටයුතුත් එක්ක ඉනේදා කටයුතුත් එක්ක සමහර වෙලාවට කෙලෙස් බරකම් සහ පීඩාකාරී තත්වයන් එක්ක නිතරම නීවරණ වලින් හිතට වද දීමක් වෙනවා, පීඩාවක් වෙනවා. ඒක වළක්ව ගන්නට ඔය පින්වතුන්ට සද්ධාව හිත තුළ ඇති කර ගන්න වෙනවා. ඒකේ බුද්ධානුස්සති භාවනාවෙන් කෙරෙන්නේ මෛත්‍රියෙන් කේන්තියම දේශය යටපත් කරලා දානවා. අසුභයෙන් රාගාදී දුර්වල කරලා දාලා ඇලෙනක ඇලෙන ස්වභාවයේ අරමුණු වල ඇලෙන ස්වභාවයේ ආසාවන් යටපත් කළ දාලා ඔබේ සමාධිය බලවත් කරනවා. ඒ වගේම මරණ අනුස්මෘතියෙන් නුවණ හොඳට වර්ධනය කරනවා. ඔය සතරාරසක භාවනා කරමින් ආනාපාන සති භාවනාවට යොමු වුණොත් කිසිම අපහසුයක් නැතුව ඉස්සරහට එන්න පුළුවන්කම ලැබෙනවා. ඒ නිසා තමයි අපි මේ වැඩසටහනේදී මුලින්ම ගිහි ජීවිතය ගත කරන ඔබේ නීවරණ යටපත් කරගන්න සතරාරසක භාවනා කිතියෙන් පුරුදු කරන්නේ. ඒ ආරසක භාවනාවන්ගෙන් ලබන්න පුළුවන් උපරිම දියුණුවක් තියෙනවා. ඒ උපරිම දියුණුව අපි ලබන්න අවශ්‍ය නැහැ. තදංගප්පහාන විදිහට අකුසලයෙන් කුසලකයක කුසලයෙන් අකුසල ධර්ම නසන්න පුළුවන් තත්ත්වය ඔබ තුළ ඇති කරගත්තහම ප්‍රමාණවත්. දැන් මේ කියලා දෙන විදිහට කටයුතු කරන්නකො ඔබතුමියට දැන් මේ සතිය පහුණාට පස්සේ අපි කමඨානතා වෙනස් කර කර ඉස්සරහට ගන්න හින්දා මේ කමේට යනකොට වස්තුම් මාසය තුළ විශාල දියුණුවක් ලබන්න පුළුවන්කම ලැබේවි. වහන්සේට ප්‍රාර්ථනා කරන නිවන් අවබෝධ වේවා ස්වාමීන් වහන්සේ. ඔබතුමියට අවබෝධ වෙනවා ඉක්මනින් අවබෝධ ලැබෙනවා නේද ස්වාමීන් වහන්සේ? අනිවාර්යයෙන්ම පින්වන්ත මහත්මියනි අපේ මෙතනියනි මෙතනදී කමඨහන හරි පිරිසුදුව පිළිවෙලට තියෙනවා. ඒ පාර ඒ විදිහටම යන්න ඕන. යා යුතු පාර හරියටම එන්න ඕන. ඔබතුමියට ප්‍රතිඵල කලම විවාහම ලැබෙනවා. මේ විදිහට කටයුතු කරගන්න. එහෙමයි ස්වාමීන් වහන්සේ. අවසරයි ස්වාමීන් වහන්ස. ඔකින් ස්වාමීන් වහන්ස මට ආනාපාන සතියේදී මේ ආස්වාස ප්‍රාස්වාස කරමි සමහර ඒක මේ හුස්ම ඉහළ පහළ ගැනීම පිළිබඳ නාසයට නාසය ළඟ මතක් කරගෙන කරනකොට සමහර වෙලාවට ස්වාමීන් වහන්ස ගොක් කරාට මට මේක මේ බලෙන් වගේ මේ තම උස්ම ගන්න එකයි උස්ම ලෙන්න එකයි වෙන්නේ. ඉතින් මම හිතන්නේ ඒක සම්පූර්ණ වැරදි. අර මේ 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 උස්ම ගන්න එකත් සමහරට බලෙන් කරනවා, තම වෙලීමත් බලෙන් වගේ. ඉතින් ඒක සම්පූර්ණ වැරදි කියලා මම දන්නවා. ඉතින් ඒක හදාගන්න කොහොමද ස්වාමීන් වහන්ස? ඕපින්මන්ට අපේ මහත්මයා උස්ම බලෙන් ගන්න බලෙන් පිට වෙන්නේ අනකට ශාරීරික ගැස්සීමක් හිසේ කැක්කුමක් ඒ වගේම ඔක්කාරයටීමක් අපහසුවක් සම්සාරීරිකව යම් විහෙසක් දහදිය දැමීමක් ඒ වගේ දේවල් ඇති වෙනවා. ඒකට හේතුව අපේ මේ ශරීරයට ස්වභාවයේ
එයා වෙහෙස වන විදිහට එයා වැඩිපුර මහන්සි ගන්නකොට එයාට වැඩිපුර හුස්ම ඕන වෙනවා. ටිකක් වැඩිපුර වෙහෙසේදී ඉක්මනට ඉක්මනට හුස්ම ගන්න වෙනවා. සංසුම් වෙදී අපි ආනාපානසති වගේ භාවනා කරි මුගා ශරීරයේ එයා නිවෙනවා. සංසුම් වෙන. එතකොට හුස්ම තියෙන තද ගතිය නොදැනෙන විදිහටම බොහොම සංසුම්ව සියුම්ව ගලාගෙන යන හුස්ම ස්වභාවයක් එයා ගන්නවා. ඒ නිසා මේ ශරීරයට ඕන කරන ආකාරයේ හුස්ම එයාට ස්වභාවිකව ගන්න ඉඩ අරින්න. එයාට ඒක අවශ්‍ය වෙනවා ස්වභාවිකව නැත්නම් කායිකව විහිසක් කායිකව පීඩාවක් වගේම අසනීප සහ යම් අපහසුතාවයන් නිර්මාණය වෙනවා මේ ශරීරයට ඕන කරන ස්වභාවික හුස්ම ගන්න ඉඩ දෙන්න. මේ නාසය අගට බැස ගන්නකොට බැසගත්තීම පුරුදු කරගන්න හිත ස්වභාවයෙන් ශරීරයට ගන්න හුස්ම ගැන අවධානය යොමු කරගෙන බොහෝ වේලාවක් ශරීරයේ හුස්ම ගන්නවද බොහෝ වේලාවක් පිට කරනවද කෙටි වේලාවක් ගන්නවද කෙටි වේලාවක් පිට කරනවද කියලා හරියට තවත් කෙනෙක් කරන දෙයක් දිහා අපි හොඳින් බලාගෙන ඉඳලා කරන දේ හරියටම ඔක්කොම දකිනා වගේ ශරීරයේ කරමින් ඉන්න ඒ ආස්වාසේ ප්‍රස්වාසේ දිහා බලමින් අපි ඉන්න ඕනේ. අපි ශරීරේ පාලනය කරන්න යන්න හොඳ නෑ. අපි සිතයි පාලනය කරගන්නේ. හිත තමයි අපි ඒ හුස්ම රැල්ල දිහාම තියාගෙන ඒ හුස්ම රැල්ලේ ස්වභාවය දකිමින් හුස්ම රැල්ලේ ආකාරයේ තීරුම් අරගෙන පුරුදු කරන්නේ පුහුණු කරන්නේ. අපි හිතට පුහුණුව දෙනවා මිසක් ශරීරයේ පුහුණුව දෙන්න හොඳ නෑ. ඒක නොකළ යුත්තක්. මේ විදිහට පුරුදු පුහුණු වෙනකොට ඕක මග හැරලා යාවි. හැම වෙලාවකම ස්වභාවිකව ගන්න හුස්මටම අවධානය යොමු කරන්න. පෙරුණ සර්රයි සොමින් වහන්ස. හොඳයි. පීමන්ත රාණි මැතිනියනි එපමණයි වගේ නේද? එහෙමයි ස්වාමීන් වහන්ස. එහෙනම් ස්වාමීන් වහන්ස අපි අද දවසේ වැඩසටහන නිමා කරමු නේද ස්වාමීන් වහන්ස? ඔව්. එහෙම නැත්නම් සත්පුරුෂ පින්වත්නි මෙතෙක් රැස් කරගත්තු පුණ්‍ය කර්මය ඔබ නමින් මිය ගියේ සසර ගත නැතේ අනුමෝදන් වීවා කියලා ඥාතීන්ට පින් අනුමෝදන් කරන්න. ඉදම් මේ ඥාතීනම් හෝතු. ඉදම් මේ ඥාතීනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම් මේ ඥාතීනම් හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදම්මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. දෙවියන්ට මේ පින් අනුමෝදන් කරන සක්‍ර වෛසවන් දතරාෂ්ට විරූඪ විරූපාක්ෂ සමන් සමන් දිවරාජ උත්තමයාණන් ආදී කොටගත් සමස්ත දෙවියෝ මේ පින් අනුමෝදන් ඔය සත්පුරුෂයන් සියල්ලෝ හැම මොහොතකම රකිත්වා ඔබගේ දූතරු පවුලේ හැම දෙනාම රකිත්වා කියලා දෙවියන්ට පින් අනුමෝදන් කරන්න ආකාසට්ටාච. ආකාසට්ටාට පුම්මට්ටා දේවා නාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු බුද්ධ ශාසනං. ආකාසට්ටාට පුම්මට්ටා දේවා නාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු බුද්ධ දේශනං. ආකාසට්ටාට පුම්මට්ටා දේවා නාගා මහිත්‍තිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්කන්තු මං සදාති. නිවදම අරමුණු කරගන්න. ඉදන් මේ පුඤ්ඤං ඉදම් මේ පුඤ්ඤං ආසවක්ඛයා වහං හූතු ආසවක්ඛයා වහං හූතු මේ පින නිවන් අවබෝධ වීම පිණිසම නිවන් අවබෝධ වීම පිණිසම හේතු වේවා හේතු වේවා. මේ කුසලයේ බලයෙන් මේ කුසලයේ බලයෙන් නිවන් දකිනාතුරුම නිවන් දකිනාතුරුම පස්පව්දස අකුසල් කරන පව් දස අකුසල් කරන බාලයින්ගේද බාලයින්ගේද අසත්පුරිසයින්ගේද
අසාපුරිස ඉන්ගේද පාපමිත්‍ර ඉන්ගේද පාපමිත්‍ර ඉන්ගේද ආශ්‍රය නොලැබීවා ආශ්‍රය නොලැබේවා දානාදී දානාදී පින්කම් කරන පින්කම් කරන සීලාදී සීලාදී අනන්ත ගුණ පුරන අනන්ත ගුණ පුරන විදර්ශනාදී විදර්ශනාදී භාවනාවටන භාවනා වඩන සත්පුරිස ඉන්ගේද සත්පුරිස ඉන්ගේද කල්යාණ මිත්‍ර ඉන්ගේද කල්යාණ මිත්‍ර ඉන්ගේද බුද්ධාදී බුද්ධාදී ආරි මහෝත්තම ඉන්ගේද ආර්ය මහෝත්ම ඉන්ගේද ආශ්‍රයම ලැබීවා ආශ්‍රයම ලැබීවා සත්පුරුෂ පින්වත්නි ඔබට අපි ආශිර්වාද කරන්නේ මෙවර අපේ වාසී කට පූජා පින්කම් සිදු කරන වැනි විදසින් මෙතනේ කසම් දිනසින් ඔබට ඔබ මව්පිය අඹසැමි දූදරු නැහිත මිතුරන්ට පවුලේ සැමට තුනුරුවන්ගේ සානෙන් නිදුක් නිරෝගී දීර්ඝායස ලැබේවා අභිවාදන සීරිස නිච්ඡං වද්දාපචායිනෝ චත්තාරූ ධම්මා වද්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුධාරූ සම්පත්ති සග සම්පත්ති මේවචේ අතෝ නිබ්බාන සම්පත්ති මිනාති සමිච්චතු සාදු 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 ස්වාමීන් වහන්සේ වන්දනා කිරීමට අවසරයි ඕකාස වන්දාමි බන්තේ මයා කතම් පුඤ්ඤං සාමිනා අනුමෝදම් තබ්බම් සාමිනා කතම් පුඤ්ඤං මයන්දා තබ්බම් ඕකාස තවත් තේන කතං සප්පං අච්ඡං කමත මේ බන්තේ ඕකාස කමාමි බන්තේ ဒුතියම්පි ඕකාස කමාමි බන්තේ තතියම්පි ඕකාස කමාමි බන්තේ සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තර දුල්ලබේන මයා ලද්ද වන්දිපස්තුතු වරම් සාරිපුත්තාර තේරණං ආගතම් පටිපාටිය සද්දා සීල දයා හද මේ මහා සාදු සාදු අද දවසේ මේ කර කුසලේ ශක්තියෙන් නම කියන්ට අවශ්‍ය තපෝවනේ රත්න ස්වාමින් වහන්සේට මේ කුසලේ සත්‍යයේ ඉනවැඩසින සීල ස්වාමින් වහන්සේලාටද වහ වහ චතුරාංග සත්‍ය අවබෝධි නිවන් අවබෝධි මේ භවෙයිම වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා ආර්සේනාසුර සීල ස්වාමීන් වහන්සේ ඇතුළු රත්න ස්වාමීන් වහන්සේට නිරෝගී භාවය ලැබේවා සියලුම හැම දෙයකින්ම ආරක්ෂාව ලැබේවා කියලා කරනවා සාතු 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 එහෙනම් හිත උදේසන සුපුරුදු වෙලාවට සම්බන්ධ වෙන්න සිරු දිනාට තෙරුවන් සරණයි තෙරුවන් සරණයි තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ නැන්ස් තෙරුවන් සරණයි පින්න ස්වාමීන් වහන්සේ